Hello everyone, welcome back to Happy Baby and Mom YouTube channel. අද අපි ආවා ජේසන් පුතාගේ කොණ්ඩේ කපන්න. මේ ඔයගලන්ට පේනවා ඇති ඉතින් මෙයාගේ කොණ්ඩේ ගොඩක් වැවිලා තියෙන්නේ. මෙයා වෙනදට කොණ්ඩේ කපද්දී කෑ ගහලා අඬනවා. මෙයා බයයි අර කොණ්ඩේ කපන මැෂින් එකෙන් කොණ්ඩේ කපනවට. ඉතින් ඔය මගේ ඇඟේ එල්ලෙන්නෙත් ඒ බයට තමයි. මං කොණ්ඩේ කපන එක්කෙනාට කිව්වා මෙයාට මැෂින් එක අල්ලන්න එපා. එතකොට මෙයා බය වෙනවා. ඒ නිසා මෙයාට සිස එකේ කපන්න කියලා එයා ඕකේ කියලා කිව්වා. පුංචි වීඩියෝ එකක් කරන්න හිතුවා. අද කොණ්ඩේ කපද්දි මෙයා මොනවද කරන්නේ කියන එක බලා ගන්න. මම හිතනවා ඔයත් ආසාවෙන් ඇති කියලා. එහෙනම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. පොඩ්ඩක් සැලුන් ගියාම ඔයත් මේ වගේ දේවල් කරලා තියෙනවද? එහෙනම් මතක හිතුව පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයා කටාරින්න කෙනෙක් නම් ඔයා කැමති ඇති මේ සැලුන් එක කොහෙද තියෙන්නේ කියලා දැනගන්න. මේ සැලුන් එක තියෙන්නේ තුමාමවල අල්මීරා එකේ. කොණ්ඩේ කපන අතරමැදදී මෙන්න මෙයා ආයෙත් නැගිට්ටා. මෙයාගේ අතට ලොලිපොප් එක ගලවලා දීලා තමයි ආයෙත් කපන්න පටන් ගත්තේ. මේක kids and ladies only salon එකක්. යන්න කලින් appointment එකක් අරගෙන තමයි යන්න ඕනේ. ඒ වගේම charges ගැන කියනවා නම් පුංචි බබෙක්ගේ කොණ්ඩේ කපන්න රියල් 60ක් අය කරනවා. අනිත් සැලුන් එක compare කරද්දී මෙතන ගාන වැඩි. හැබැයි මෙතන kids and ladies only salon එකක් නිසා අපේ ගෙදරට ළඟ තියෙන salon එකක් නිසා තමයි අපි මෙතනට එන්නේ. කොණ්ඩේ කපද්දී ලොලිපොප් එකට කොණ්ඩේ වැටෙන්න ඉඩ තියෙන නිසා බොහොම පරිස්සමෙන් තමයි ලොලිපොප් එක කැවුවේ. අද නම් මෙයා ඇඬුවේ නෑ. ඔන්න ඉතින් ලස්සනට කොණ්ඩේ කපා ගන්නත් පුළුවන් වුණා. අන්තිමටම මේ කන දෙපැත්තේ ෂෝට් කරන්න නම් එයා ඉඩ දුන්නේ නැහැ. ඉතින් අපි හිතුවා මෙතනින් නවත්වමු කියලා. මම හිතනවා ඔයත් පොන්චි බබාලට ආදරය කරන කෙනෙක් නම් මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව මුණ ගැහෙන්න. හැමෝම පරිස්සමින් ඉන්න. God bless you.